team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. Merry Christmas to everyone watching my channel. Merry Christmas to everyone watching my channel. Merry Christmas to everyone watching my channel. Hi guys, ඉතින් ඔක්කොටම සුබ නත්තලක් කියනවා. Merry Christmas. හරි. එහෙනම් අපි පාඩමට යමු. හරි යාළුවනේ. මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ අපි සාමාන්‍යයෙන් මේ අපි CTRL+L එකයි ගෙවුවම ක්ලීන් වෙනවනේ termux එක. ඉතින් ඒ වගේ තමයි අද මම කිය දෙන්න යන්නේ කොහොමද termux කෝඩ් වලින් කොහොමද අපි වැඩ ටික කරගන්නේ කියලා. හරිද? ඔන්න මුලින්ම අපි CTRL+L එකයි ගෙවුවම මේක ක්ලීන් වෙනවනේ. හරි. අපි නම් බලමු කොහොමද කෝඩ් එක ලියන්නේ කියලා. එච්චරමනේ SLEAR clear. එක ක්ලීන් වුණා. ඔක්කොම ටික හරිද? එහෙනම් අපි ඊළඟට බලමු කොහොමද termux එක exit වෙන්නේ කියලා. හරිද? අමාරු නෑ. CTRL+D ගාලානේ අපි exit වෙන්නේ termux එකනේ. CTRL+D එක ගාලා exit වෙන්නේ. නේ CTRL+D එක ගාලා අපි exit වෙන්නේ. මම මේ කියලා දෙන්නේ exit වෙන්නේදී අපිට ඒවත් ඕනේ. අපි ටයිප් අපි සාමාන්‍යයෙන් termux command වල ලියනවා නම් EXIT exit. හරිද? තේරුණානේ? අමාරු නෑ. EXIT ඔන්න exit කරලා exit වුණා. හරිනේ? එහෙනම් අපි ඊළඟට බලමු. හරියවලුනේ. හරිද? අපි ඊළඟට බලමු අපි කොහමද මේ termux එකේ weight lock එක. හරිද? weight lock එක කියන මම කියලා දුන්නා. ඉතින් weight lock එක හරිද? weight lock එක කොහමද අපි කෝඩ් එකකින් දාන්නේ කියලා බලමු. හරිද? හරිද? දැන් අපි බලන්න යන්නේ කොහමද මේ termux එකේ තියෙන weight lock එක. හරිද? මේ weight lock එක කොහමද අපි lock කරන්නේ කියලා කෝඩ් එක. හරිද? ගාන තියෙන්නේ TERMUX termux ගෙවුවා WAKE wake. හරිද? ඉඩක් තිබ්බා LOCK weight lock. හරිද? අන්න ඉතින් මම enter කරා. හරිද? දැන් බලමු අපි උඩ දැක්කා lock කරලා තියෙන දැක්කනේ. දැන් අපි බලමු අනේ අපි ආයෙ එක කරලා බලමු. හරිද? අපි ආයෙ කරලා බලමු. හරිද? TERMUX termux යවුවා ඉඩක් තිබ්බා WAKE wake LOCK weight lock. දැක්ක lock වුණා. හරියට අපි ඊළඟට බලමු කොහොමද මේ termux එකේ තියෙන weight lock එක unlock කරන්නේ කියලා. හරිද? මහලුක දෙයක් නෑ. TERMUX termux කියවුවා ඉඩක් තිබ්බා. හරිද? WAKE wake. හරිද? ආයේ තිබ්බා මේ ඩෑෂ් එක තියලා UN හරිද? LOCK unlock. අන්න මම enter කරා. හරිද? අම්බා අපි දැන් unlock කළා. ඒක unlock කරන්නේ නේ. අපි ඒක වර්ක් කරනවා. TERMUX termux හරිද? ඉඩක් තිබ්බා WAKE wake හරිද? UN LOCK unlock. දැන් බලමු. බඩුවන් දැක්කනේ unlock වුණා termux එක. දැන් තේරෙනවද මේ termux කෝඩ් කියන? මේ අමාරු නෑ ලේසි ඈ. බලන්න යන්නේ nano file. හරි? nano file මතක ඇති මම කියලා දුන්නා. හරිද? මතක ඇති අනිවාර්යෙන්. මම මතක් කරන්නේ නෑ. මොකද කිව්වොත් මම ගන්න පුවායි ගන්නන්නේ නෑ. හරිද? මතක ඇතිනේ nano කියන මොකක්ද? NO. හරිද? nano file තමයි බලන්න යන්නේ. හරිද? මේ තමයි nano file විදි. හරිද? මේවල තමයි අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ මේවල. හරිද? දැන් අපි මේක එඩිට් කරන්නේ කොහොමද?
මෙයා ගැන ඉස්සරහට කියලා දෙන්න. හරිද? ඒකත් ඉස්සරහට ඔයගලන්ට අනිවාර්යෙන් C++ එකේම ලියන්න තියෙන ප්‍රෝග්‍රෑම් එක ලියන්න තියෙන්නේ nano ෆයිල් එක. හරිද? මේක කොහොමද ඩිලීට් වෙන්නේ? CTRL ගැව්වා X ගැව්වා. හරිද? ඊට පස්සේ දැන් මෙතෙන් ගන්න මොකද්ද? මෙතනින් ගන්නවා මේක සේව් කරන්න දෙපාද කියලා. හරිද? එතකොට මොකද කරන්නේ? අපි මේකට no කියලා දෙමු. එළියේ දැක්කද? එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. එහෙනම් ඉතින් එතකන් කට්ටිය මන් දුන්න පැට්‍රිකට ගන් වැඩ ටික කරලා ඉන්න ඕනේ. මම nano ෆයිල් ගැන වැඩි විස්තරයක් දුන්නේ නැති මොකුත් නෙමෙයි. මම ඔය ඩිස්ක්‍රිප්ෂන් දාලා දෙන්න. ඔයගොල්ලෝ කියවන්න. හරිද? එහෙනම් ඔන්න අපි ගියා. මම BLACK HACKER Teem එකෙන් එන BLACK HACKER Teem එකේ ලීඩර් BLACK HACKER.